දැන් මගේ මාර්ගයේ තියෙන හැම දෙයක්ම නැති වෙලා. අනිත් හැමෝමත් මාව තාම විශ්වාස කරනවා. මේක පොඩි හරි ප්‍රශ්නයක් වෙන්නේ මම පොලිසියේ පැන ගන්නකල් විතරයි. මොකද හිතන්නේ දැන් ඈ? මේක මගේ නියම ජයග්‍රහණයක්. ඔව් ඒක හරි. මම දෙන්නම්. අපි බලමු කොහොමද ඔයා උත්සාහ කරන්න කියලා මේ කතාවෙන් බේරෙන්න පුළුවන් නම්. ඒක හරි. මම කිරා. ඒක හරි. මම කිරා. ඒ වගේම ඔයාට මොනවද කරන්න පුළුවන්? මාව මෙතනම මරන්නද? මේකත් අහගන්න. මම විතරක් නෙමෙයි කිරා. හැබැයි ඒ වගේම මම තමයි මේ අලුත් ලෝකෙ දෙවියෝ. කිරා තමයි මේ අපි ජීවත් වෙන ලෝකයේ නීතිය. එයා තමයි ඕඩර්ස් මේන්ටේන් කරන්නේ. මම යුක්තිය බවට පත් වෙලා. මම තමයි මනුෂ්‍යත්වයේ එකම බලාපොරොත්තුව. හා? මාව මරන්න? ඒකද ඇත්තටම කරන්න ඕන දේ හා? මීට අවුරුදු 6කට කලින් කිරා මේ ලෝකෙට ආපු දවසේ ඉඳන් ගෝලීය අපරාධ 70කින් අඩු වුණා. හැබැයි ඒත් මදි. තාම මේ ලෝකෙ පිළිකුල්. පිළිකුල් මිනිස්සු ගොඩක් එක්ක. කාට හරි මේක කරන්න වෙනවා. ඒ වගේම පළවෙනි පාරට මං මේ පොත ගද්දි මීට අවුරුදු 6කට කලින් මට තේරුණා මට තමයි ඒක කරන්න වෙන්නේ කියලා. නෑ, මට විතරයි ඒක කරන්න පුළුවන් එකම කෙනා. මම තේරුම් ගත්ත මිනිස්සු මරන එක අපරාධයක් කියලා. එහෙම නැතුව මේක කරන්න පුළුවන් වෙන විදියකුත් නෑ. ඒ හේතුව නිසා ඒක මට දුන්නේ. මට විතරයි ඒක කරන්න පුළුවන්. නැත්තම් වෙන කාටද මේක මෙච්චර දුරකට කරගෙන යන්න පුළුවන්? ඒගොල්ලෝ ඒක දිගටම කරගෙන යයිද? එකම කෙනා අලුත් ලෝකයක් හදන්න පුළුවන්. ඒ මම.